ආයිබෝවන් අද දවසෙත් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඉංග්‍රීසි කතා කරන්න ඉතාම වැදගත් වෙන වාක්‍ය රටාවක් සම්බන්ධ. ඒතකොට මේ වාක්‍ය රටාව හැදෙන්නේ had better කියලා. සියලුම කර්තෘ පද සමග කිසිම වෙනසකින් තොරව had better කියලා යෙදෙනවා. ඇතැම් වෙලාවට මේ had කියන වචනය නොයදත් මේ වාක්‍ය රටාව භාවිත කරන්න පුළුවන්. ඔයා ගියා නම් හොඳයි. ඔයා ගියා නම් හොඳයි. You'd better go. ඔයා දැන් ගියා නම් හොඳයි. You'd better go now. ඔයා දැම්මම ගියා නම් හොඳයි. You'd better go just now. You'd better go just now. ඔයා පස්සේ ගියා නම් හොඳයි. You'd better go later. You'd better go later. ඔයා අද ගියා නම් හොඳයි. You'd better go today. ඔයා අදම ගියා නම් හොඳයි. එතකොට අපි කරන්නේ අර today කියන වචනයෙන් පස්සේ itself කියන වචනය යොදනවා. You'd better go today itself. ඔයා අදම ගියා නම් හොඳයි. ඔයා අදරේ ගියා නම් හොඳයි. You'd better go tonight. You'd better go tonight. ඔයා අදරේම ගියා නම් එතකොට කරන්නේ අර itself කියන වචනය අවසානයේ දානවා. You'd better go tonight itself. ඔයා එහි ගියා නම් හොඳයි. You'd better go there. ඔයා දැන් එහි ගියා නම් හොඳයි. You'd better go there now. ඔයාගේ දෙමව්පියොත් එක්ක ගියා නම් හොඳයි. You'd better go with your parents. You'd better go with your parents. ඔයා තනියෙන් ගියා නම් හොඳයි. You'd better go alone. You'd better go alone. ඔයා සඳුදා ගියා නම් හොඳයි. You'd better go on Monday. You'd better go on Monday. ඔයා ඊළඟ සිකුරාදා ගියා නම් හොඳයි. You'd better go next Friday. ඔයා ඉගෙන ගත්තා නම් හොඳයි. You'd better learn. You'd better learn. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගත්තා නම් හොඳයි. You'd better learn English. ඔයා ඉංග්‍රීසියෙන් කතා කළා නම් හොඳයි. You'd better speak in English. You'd better speak in English. ඇය මෙහෙ ආව නම් හොඳයි. She'd better come here. She'd better come here. ඇය අපට උදව් කළා නම් හොඳයි. She'd better help us. She'd better help us. අපි මොනවා හරි කෑවා නම් හොඳයි. We'd better eat something. We'd better eat something. මට බඩගිනි. අපි මොනවා හරි කෑවා නම් හොඳයි. අපි ඒක කොහොමද කියන්නේ? I'm hungry. We'd better eat something. We'd better eat something. මට හරි තිබහයි. මොනවා හරි බිව්වා නම් හොඳයි. එතකොට අපි කියන්නේ I'm quite thirsty. I'd better drink some. ඔයා මේ වීඩියෝ එක බැලුවා නම් හොඳයි. You'd better watch this video. You'd better watch this video. ඔයා මේ වීඩියෝ එක අවසානයේ තෙක් නරඹුවා නම් හොඳයි. You'd better watch this video until the end. You'd better watch this video till the end. එහෙම කියන්නත් පුළුවන්. until වෙනුවට till යොදන්නත් පුළුවන්. ඔයා වඩා හොඳයි නිහඬව ඉන්න එක. You'd better keep silence. You'd better keep silence. අපි සෙල්ලම් කළා නම් හොඳයි. We'd better play. අපි දැන් සෙල්ලම් කළා නම් හොඳයි. We'd better play now. We'd better play now. ඔයා මහන්සි වෙලා වැඩ කරා නම් හොඳයි. You'd better work hard. You'd better work hard. හොඳයි. මෙන්න මේ විදිහට මේ had better කියන phrase එක සියලුම කර්තෘ පදත් සමග යොදන්න පුළුවන්. කෙටි වාක්‍ය නිර්මාණය කරන්න මුලින්ම පුහුණු වෙන්න. ඉන්පස්සේ ඒක දීර්ඝ කරගන්න පුළුවන්. හරියට මේ විදිහට. You'd better go now. ඔයා දැන් ගියා නම් හොඳයි. We'd better go now. අපි දැන් ගියා නම් හොඳයි. They'd better go now. ඔවුන් දැන් ගියා නම් හොඳයි. He'd better go now. ඔහු දැන් ගියා නම් හොඳයි. She'd better go now. ඇය දැන් ගියා නම් හොඳයි. මෙන්න මේ විදිහට ඕගොල්ලෝ පුරුදු පුහුණු වීම කරන්න. අපි ඊළඟට කතා කරමු තවත් වාක්‍ය රටාවක් සම්බන්ධව. මට යන්න ඕනි. I want to go. ඔයාට යන්න ඕනි. You want to go. අපිට යන්න ඕනි. We want to go. ඔවුන්ට යන්න ඕනි. They want to go. දැන් මෙන්න මෙතනින් එහාට he she it සමග යොදනකොට මේ කතාව වෙනස් වෙනවා. මතකනේ ඒක වචන ක්‍රියාපද භාවිතය ගැන කියලා දුන්නා. මීට කලින් වීඩියෝ එකේදී. ඒ වීඩියෝ එක තාමත් බැලුවේ නැත්නම් ඒක බලන්න. අන්න ඒක කියලා දුන්න බහුවචන ක්‍රියාපද I we you they සමග යොදන්න. ඒක වචන ක්‍රියාපද he she it සමග යොදන්න. ඇයට යන්න ඕනේ. She wants to go. එතන කියන්නේ wants වෙනවා. She wants to go. ඔහුට යන්න ඕනේ. He wants to go. මගේ තාත්තට යන්න ඕනේ. My father wants to go. අපිට තනි ක්‍රියාපදයක් යොදාගෙන මේ වාක්‍ය රටාව හඳුනාගෙන මතක තියාගන්න පුහුණු වීම කරන්න පුළුවන්.
ඊට පස්සේ අපි මේක දීර්ඝ කර ගැනීම කරන්න ඕනේ. මේක වඩාත් අර්ථාන්විත වාක්‍යයක් බවට පත් කර ගන්න ඕන නිසා. ඔහුට මෙහෙ එන්න ඕනේ. He wants to come here. He wants to come here. ඔහුට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. He wants to learn English. ඇයට උයන්න ඕනේ. She wants to cook. ඇයට ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕනේ. She wants to speak in English. අපිට දැන් සෙල්ලම් කරන්න ඕනේ. We want to play now. අපිට එහෙ යන්න ඕනේ. අපිට එහෙ යන්න ඕනේ. We want to go there. අපිට එහෙ දැම්මම යන්න ඕනේ. We want to go there just now. අපිට ඔයත් එක්ක එන්න ඕනේ. We want to come with you. මට ඔයත් එක්ක එන්න ඕනේ. I want to come with you. දැන් පැහැදිලිනේ වාක්‍ය රටාව. අපි ඊළඟට කතා කරමු like කියන ක්‍රියාපදය කතා විදි භාවිතා කරන ආකාරය. I like to learn English. මම ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතියි. We like to learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතියි. You like to learn English. That's why you are watching this. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතියි. ඒකනේ ඔයා මේක නරඹමින් ඉන්නේ. We like to learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතියි. ඔන්න නැවතත් ඒක වචන ක්‍රියාපදය දාන්න ඕනේ. He, she ඇතුළු කණ්ඩායමත් එක්ක. එවනම් ඔහු ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතියි. He likes to learn English. ඇය ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතියි. She likes to learn English. හැමෝම ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතියි. සෑම කෙනාම ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතියි. Everyone likes. අන්න හොඳින් බලන්න everyone සමග likes එනවා. Everyone likes to learn English. හොඳයි. අපි තවත් ක්‍රියාපදයක් ගැන කතා කරමු. love love. love කියන්නේ ආදරේ කරනවා. මේක තමයි ගොඩක් අය දන්න තේරුම. නමුත් ආශා කරනවට කියන්නේ මේ ක්‍රියාපදයමයි කියලා දන්නේ කිහිප දෙනා. දැන් බලන්න මෙහෙම මම ඉංග්‍රීසි වලට ආශයි. I love English. මං එහෙ යන්න ආසයි. I love to go there. I love to go there. එතකොට අපි සෙල්ලම් කරන්න ආසයි. We love to play. We love to play. ඔවුන් මෙහෙ එන්න ආසයි. They love to come here. ඔවුන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසයි. They love to learn English. ඇය ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසයි. කොහොමද කියන්නේ? ඔන්න දැන් කතෘ පදය she ඒ නිසා අපි ඒක වචන ක්‍රියාවක් වන loves තමයි පාවිච්චි කරන්නේ. She loves to learn English. ඇයි ඉංග්‍රීසියෙන් කතා කරන්න ආසයි. She loves to speak in English. ඔහු උදව් කරන්න ආසයි. He loves to help. ඔහු අපට උදව් කරන්න ආසයි. He loves to help us. අපේ බල්ලා මාළු කන්න ආසයි. How do you say that? කොහොමද ඒක කියන්නේ? Our dog loves to eat fish. Our dog loves to eat fish. Mama කිරි බොන්න ආසයි. How do you say? I love to drink milk. මම උගන්වන්න ආසයි. I love to teach. මම ඔබට උගන්වන්න ආසයි. I love to teach you. මම බයික් පදින්න ආසයි. I love to ride bikes. අපි ගී ගයන්න ආසයි. We love to sing songs. We love to sing songs. අපි සංගීතයට සවන් දෙන්න ආසයි. We love to listen to music. දැන් ඔයගොල්ලන්ට කියලා දුන්නේ මේ like to සමග ප්‍රධාන ක්‍රියාවක් භාවිතයක් love to සමග ප්‍රධාන ක්‍රියාවක් භාවිතයකුත් කරා. මතකයි තියෙන්නේ like to eat, love to eat. ඔහොම කියන්න පුළුවන්. අපි හිතමු මෙහෙම. ළමයි සීනි කන්න කැමතියි. Children like to eat sugar. Children like to eat sugar. ළමයි සීනි කන්න ආසයි. Children love to eat sugar. Children love to eat sugar. අපිට ඕනම් මෙතන to eat, like to eat වෙන ක්‍රමයකට ඒ කියන්නේ present participle verb එකක් දානවා. like eating කියන. එතකොට ළමයි සීනි කන්න ආසයි කියන එක ක්‍රම දෙකකට කියන්න පුළුවන්. Children like to eat sugar පළවෙනි ක්‍රමය. දෙක children like eating sugar. Children like eating sugar. පැහැදිලිද? ඔය වගේම තමයි මේ love to eat කියන එකයි love eating කියන එකයි. ළමයි සීනි කන්නට ආසයි. Children love to eat sugar. ළමයි සීනි කෑමට ආසයි. Children love eating sugar. අපි එතනදී to eat කියන එක eating බවට පත් කරනවා. එහෙනම් අර මුලින් කියපු සියලුම වාක්‍ය මේ විදිහට වෙනස් කරන්නත් අපිට පුළුවන්. අපි මේ ඉගෙනගත්ත වාක්‍ය රටා හතර වඩා උචිත වෙන්නේ four forms දාලා ප්‍රැක්ටිස් කරන එක. මොනවද මේ four forms කියන්නේ? ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය ප්‍රධාන වශයෙන් හතර ආකාරයකට භාවිතා කරනවා. යථාර්ථී ප්‍රකාශනයක්, අපි ඒක ඉංග්‍රීසි කියන positive statement, නැතාර්ථී ප්‍රකාශනයක් negative statement,
ඇතාර්ථයේ ප්‍රශ්නයක් positive question, නැතාර්ථයේ ප්‍රශ්නයක් negative question. අපි මේක උදාහරණයක් එක බලමු. ඔයාට දුවන්න පුළුවන් you can run. ඔයාට දුවන්න බෑ you can't run. ඔයාට දුවන්න පුළුවන්ද can you run. ඔයාට දුවන්න බැරිද can't you run. මෙන්න මේ ස්වභාවයන් හතරට තමයි කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ the four forms of a sentence. කතා කිරීමේදී ඉතාම වටිනවා. දැන් බලමු අපි වාක්‍ය රටාව භාවිතා කරමු. You love to learn English. අපි කොහොමද කියන්නේ ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස නැහැ කියලා. එතකොට අපි කරන්නේ love කියන ක්‍රියාපදය නැතාර්ථයට හරවනවා. You don't love to learn English. You love to learn English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසයි. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස නැහැ. You don't love to learn English. අපි කියනවා ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසයිද? එතකොට ප්‍රශ්නයක් හදනවා. කොහොමද? Do you love to learn English? Do you love to learn English? ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස නැද්ද? Don't you love to learn English? Don't you love to learn English? නැවත අපි මේ හතරම කියමු බලන්න. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසයි. You love to learn English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස නැහැ. You don't love to learn English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසයිද? Do you love to learn English? ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස නැද්ද? Don't you love to learn English? ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති. අපි දැන් බලමු අර like to කියන රටාව දාලා. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති. You like to learn English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති නැහැ. You don't like to learn English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමතිද? Do you like to learn English? ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති නැද්ද? Don't you like to learn English? ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. You want to learn English. ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ නැහැ. You don't want to learn English. ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේද? Do you want to learn English? ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ නැද්ද? Don't you want to learn English? හොඳයි දැන් පේනවා නේද මේ four forms ඉගෙන ගැනීමේ වාසිය. මොකද වඩාත් අර්ථාන්විත වාක්‍ය එහෙම නැත්නම් ප්‍රශ්න අහන්න කතා කිරීමේදී ඉතාම වැදගත් වෙනවා මේ four forms ගැන අවබෝධය තිබීම.